guys, ඔන්න ඉතින් අද මම ඔයාලව එක්කගෙන යන්නේ ගොඩක් ප්‍රසිද්ධ තැනකට. දැන් thumbnail එක දකිද්දිම ඔයාලා දන්නා මම යන්නේ කොහෙද කියලා. ඉතින් මම ඉන්නේ දැන් ඉබ්බගමුව town එකේ. ඉබ්බගමුව town එක පාස් කරන් ගිහිල්ලා ඊට පස්සේ දොඩංගස්ලන්ද හන්දියෙන් හැරිලා යටවත්තෙන් ආපහු හැරෙන්නට ඕනේ. selagama කියන ප්‍රදේශය තමයි මේ හුලංගල පිහිටලා තියෙන්නේ. ඉතින් ඕනම කෙනෙක්ට Google Maps වල search කරොත් එහෙම හරියටම location එක බලා ගන්න පුළුවන්. මගේත් first time. ඉතින් අපි ගිහින් බලමු තන කොහොමද කියලා. අපි ආවේ බස් එකක නිසා ඒක මග නවත්තලා තමයි අපි මේ යන්න පටන් ගත්තේ. ඔයාලට පේනවාද selagama plantations කියලා වම් අත පැත්තේ පොඩි පුවරුවක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ selagama plantation කියන එක. පේන විදිහට නම් හරිම ලස්සන පරිසරයක් තමයි තියෙන්නේ. මේ හරිනම් චුට්ටක් ශුෂ්ක පරිසරයක් තමයි බලා ගන්න පුළුවන්. අපි ආපු ටයිම් එකත් එක්ක වෙන්න ඇති. හුලංගල උඩට ගියාට පස්සේ මේ ක්ලයිමේට් එකට වඩා ටිකක් හොඳ සෞම්‍ය ක්ලයිමේට් එකක් අපිට විඳ ගන්නට පුළුවන් වෙන්න ඕනේ. මගේ අනුමාන කිරීම අනුව එහෙම වෙන්න ඕනේ. ඉතින් අපි උඩටම ගිහින් බලමු. ඔන්න ඔහොම යද්දී අපිට හම්බ වෙනවා දකුණු අත පැත්තේ පොඩි නිවහනක් වගේ තැනක්. එතන ඇත්තටම ටිකට් කවුන්ටර් එක. ඒක මේ ප්ලාන්ටේෂන් එකෙන්ම දාලා තියෙන එකක්. මේ ප්ලාන්ටේෂන් එක හරහා තමයි අපිට යන්න තියෙන්නේ මේ ලස්සන ප්ලේස් එකට. ඉතින් ඒ නිසා එතනින් අය කිරීමක් කරනවා. අපෙන් එක්කෙනෙක්ගෙන් රුපියල් 100ක් ගත්තා. එතකොට සමහරවිට අපි පුද්ගලික වාහනයක වගේ එනවනම් වාහනයටත් එක්ක අය කිරීමක් කරනවා ඇති. මට ඒක එතනින් අහන්නට බැරි වුණා. හැබැයි කැම්ප් කරන්න යනවා නම් එහෙම රුපියල් 5000ක මුදලක් අය කරනවා කියලා තමයි කිව්වේ. බලන්නකො කොච්චර ලස්සනද කියලා. මේ පරිසරය ඇත්තටම ගොඩක් ලස්සනයි. ඒ වගේම මේ පාරේ ඕනනම් අපිට වාහනයකට උනත් එන්න පුළුවන්. දැන් අපි ගොඩක් කට්ටිය ආවේ බස් එකේ නිසා අපි බස් එක මග නවත්තලානේ ආවේ. ඕන කෙනෙක්ට පුද්ගලික වාහනයක එනවා නම් වාහනේම මෙතන උඩටම යන්න පුළුවන්. ඉතින් ඒකට අය කිරීමක් කරනවා අර පහුවෙච්ච ටිකට් කවුන්ටර් එකෙන්. ඒ පේමන්ට් එක කරලා ඕනම කෙනෙක්ට පුළුවන් වාහනයක එන්න. ඒ කියන්නේ ගොඩක් අමාරු පාරක් නෙමෙයි. 4 wheel වාහනයක්ම ඕනෙත් නැහැ. මොකද ටිකක් උස වාහනයක් තිබ්බ හොඳයි යට වදින නිසා. ඔන්න ඉතින් මග යන ගමන් අපේ සුපුරුදු අමුත්ත ටික අපිට හම්බුණා. ඇත්තටම අමුත්ත නම් නෙමෙයි. දැන් එයාලා නිකන් අපේ හරීම ළඟ යාළුවෝ වගේ. ඔන්න පේනවා හැමෝම යන හුලංගල. මට පේනවා කැමරාවට පේනවද දන්නේ නැහැ. මේ දේවත් ඇත්තටම මේ හෙක්ටයාර් 274ක් ප්‍රමාණයකට ව්‍යාප්ත කරලා තියෙනවා. ඉතින් මේ කට්ටිය දලු කඩන්න එනවා. හරිම ලස්සන වාට පිටාවක් තියෙන්නේ. අවුව සැරයි නේද? ගම කොහෙද? මෙහෙම තමයි. මේ හරියමද? ගෙවල්? ගෙවල් කල්ලේ අපි. පහළ. මේ ආපු පාරේම යන්න ඕනේ. හරි හරි. කැම්පස් එකකට. ඔව්. මේ යන අතරමඟදී හම්බ වෙන තේදලු කඩන කට්ටියත් එක්ක කතා නොකර යන්නේ නෑනේ මම. ඔයාලා දන්නවනේ මගේ වීඩියෝස් වල මම අනිවාර්යෙන් කතා කරලානේ යන්නේ. අන්න උඩින් පේනවා මගේ ගමනාන්තය හුලංගල. අපි ඉක්මනට ගිහින් බලමු. මට ඉවසිල්ලක් නෑ වීව් එක බලනකම්. හරිම ලස්සනයි. ඇත්තටම ෆොටෝස් වල වීඩියෝස් වල තිබ්බා වගේම හුලංගල කියලා මේ මෙතන තියෙන පීක් එකේ ගලේ ගහලා තියෙනවා. හරිම ලස්සනයි.
අපි වීව් එකත් බලන්න යන් චුට්ටක් අයිනට යන්කෝ වීව් එක බලන්න. මේ බලන්නකෝ ඉතින් මේ තමයි අපේ ලංකාවේ මිනිස්සු ලස්සන තැනක් බලන්න ආවහම ඉතුරු කරලා යන දේවල්. මේවා ඉතුරු කරලා යන්නවත් දාලා යන්නවත් එපා. එන කෙනෙක්ගෙන් මං ඉල්ලන එකම දේ තමයි අරගෙන එන ඒවා ආපහු ඒ විදිහටම අරගෙන යන්න කියන එක. මෙන්න මෙතන පොඩි හෙවණක් තියෙනවා. හරිම ලස්සනයි. එතන ගොඩාක් අය ඇවිල්ලා සුද්ධ වෙලා වගේ එතන නිකන්. ඔන්න බලාගන්න වීව් එක. වාව්. මේ හුළංගන නගින්න එන කෙනෙක්ට පුළුවන් මෙන්න මෙතනින් උඩට නගින්න. ඉතින් දවල්ට කෑම එහෙම කාලා අපිත් ওই ටික නගින්න තමයි හිතන් ඉන්නේ. අපි යන්න අර අමාරු කන්ද නැග්ගා. මෙන්න මෙතන තියෙන කැලෑ කුට්ටිය පාස් කරන්න හරිම අමාරුයි. අපිට මෙතෙන්ට යන්න බැරුණා. මෙන්න මේ හරින් විතර අපිත් නැවතුණා. ඊපස්සේ අපි දැන් වැස්සත් එක්ක නිසා ඉක්මනට ආපහු බැස්සා. මෙන්න මෙහෙම තමයි පේන්නේ. අකුණු ගහනවා හොඳටම මේ මෙතන එලිමහන් භූමියක් නිසා ඉන්න ටිකක් බයයි. හැබැයි මේ වීව් එක ලස්සන නිසා වීඩියෝ කරන්න හිතුනේ මාර ලස්සනයි. ඉතින් ඔහොම අපි හුළංගල බලලා එන ටිකක් හවස් වුණා. අර ඈතින් පේන්නේ කරගහ තැන්න. ඉතින් එන ගමන් ඒක පේනුණා. එතන ගොඩාක් channels වල කුළුණු එහෙම නැත්නම් towers තියෙනවා. ඉතින් දවල් නම් හොඳට පේනුණා. මට ඒක වීඩියෝ කරගන්න බැරි වුණා. ඉතින් දැන් ඔන්න හවස මං යන ගමනොත් ඒක දිහා බලාගෙන මේ වීව් එක රස විඳ යන ගමන් තමයි ඉන්නේ. ඉතින් ඕනම ලස්සන තැනකට අපිට සමු දෙන්න සිද්ධ වෙනවා. ඉතින් මාත් ඔන්න අද දවසේ හුළංගලට සමු දෙන ගමන් ඉන්නේ. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් එක්ක අලුත් එක්ස්පීරියන්ස් එකක් එක්ක අලුත් තැනක් ඔයාලට පෙන්වන්න ආයෙත් එන්නම්.